තෙරුවන් සරණයි පින්වත් ඔබ හැම දෙනාටම. සදහවත්නේ කුසලයට පමා නොවෙමින් අවබෝධයෙන් යුතුව නිවනින් නිවී සැනසෙන්නට මේ සසරින් දිනන්නට ඔබට මඟ කියා දෙන බෞද්ධ රූප වාහිනී මේ පැයට නියමිත ධර්මදේශනාව පූජනීය කෝරළයාගම සරණතිස්ස ස්වාමින් වහන්සේගේ ගෞරවනීය වැඩමවීමෙන් මෙලෙස ආරම්භ කරනවා. අපි පින්වත් ස්වාමින් වහන්සේ සාදු නාද පවත්වමින් පිළිගනිමු. සාදු සාදු සාදු. අද මේ දේශනාවේ දායකත්වයේ ධර්මයෙන් කටයුතු කරන්නේ පන්නිපිටිය මාකුඹුර පදිංචි එච් කමලා පෙරේරා සෙන්දනායක මහත්මිය ඇතුළු ඒ පවුලේ පින්වත් පිරිස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ සූදානම් වෙන්නේ තෙලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝක සත්වයන් පිළිබඳව අපරිමිත දයාවෙන් අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහොම පුංචි කොටසක් දේශනා කරවගෙන ඒ දේශනාගත ධර්මයට කැමති සකල ලෝකවාසීන්ට ශ්‍රවණය කරන්න අවස්ථාව උදා කරලා දෙමින් තමන්ද ධර්ම ශ්‍රවණය කරලා ධර්මදානමය කුසලයත් ධර්මශ්‍රවනානිසංසයත් එකතු කරගෙන ඊටාම ඉක්මන් භවයකම කෙටිම කාලයකින් සසරින් එතර වීමේ පරමාර්ථය ඇතුවයි ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. පින්නතුනි, අදත් මේ දේශනා මාලාව තුළ අපි සාකච්ඡා කරන්නේ කරණීය මත්ත කියන සූත්‍ර දේශනාව. මේ දේශනාව ඇසුරු කරගෙන මේ වෙනකොට ධර්ම දේශනා 9ක් සිද්ධ කරන්න යෙදුණා. මේ පින්නතුන් දායකත්වයේ දරන්නේ 10 වෙනි දේශනාව සඳහා. කරණීය මත්ත සූත්‍රයේ දෙවැනි ගාථාව තමයි අපි 9 වෙනි දේශනාවෙන් සාකච්ඡා කළේ. දෙවැනි ගාථාවේ මුල් පද දෙක. සන්තුස්සකෝච සුභරෝච කියන පද දෙක තමයි 9 වෙනි දේශනාවෙන් සාකච්ඡා කළේ. එතකොට සන්තුස්සකෝච කියලා කිව්වේ පහසුවෙන්
සතුටු කරවන්න පුළුවන්. එහෙම නැත්නම් ලද දෙයින් සතුටු වෙනවා. සුභරෝච පහසුවෙන් පෝෂණය කරන්න පුළුවන්. මේ වචන දෙකම භාග්‍යතුන් වහන්සේ එක තැනකට එකතු කරලා තියෙන්නේ නිවන් දකින්න කැමති කෙනෙකුට මේ කාරණා දෙක අත්‍යවශ්‍යම නිසා. එහෙනම් අපි ඊළඟට තියෙන වචනය අප්පකිච්ච කියන කාරණාව ඉඳලා අද දේශනාව ඉදිරියට පවත්වාගෙන යන්න. මොකද්ද මේ අප්පකිච්ච කියලා කියන්නේ? අල්ප වූ කෘත්‍ය ඇති බව. තමන්ට වැඩ අඩු කරගන්න බව. භික්ෂූන් වහන්සේ නමකගේ වශයෙන් නැවත මේ සඳහන් කරන්නේ බොහෝ වැඩ ගොඩ ගැහුණොත් ඒ භික්ෂූන් වහන්සේට තමන්ගේ අරමුණ කරා යන්න බැරුව යනවා. විශේෂයෙන් ධර්මයේ සඳහන් කරනවා කම්මාරාමතා නව කර්මාන්ත ගොඩක් තියෙනවා. විහාරස්ථානයේ අලුත් ඉදිකිරීම් ගොඩාක් කෙරෙනවා. එතකොට භික්ෂූන් වහන්සේට තමන්ගේ මූලික පරමාර්ථයේ පැත්තක තියලා ඒ කර්මාන්ත ගානේ ඇවිදින්න සිද්ධ වෙනවා. කෙරෙන හැටි බලන්න සිද්ධ වෙනවා. හොඳට කෙරෙනවද කියලා බලන්න සිද්ධ වෙනවා. අවශ්‍ය බඩුමුට්ටු සපයන්න සිද්ධ වෙනවා. ඒ සඳහා අවශ්‍ය පුද්ගලයෝ හොයන්න සිද්ධ වෙනවා. සමහර කටයුතු ගාව ද්වේෂසිත පහළ වෙන්න පුළුවන්. කලකිරීම ඇති වෙන්න පුළුවන්. මේ ආදී නොයෙක් හේතු නිසා තමන්ගේ කාරණාව මූලික පරමාර්ථය ටිකක් දුරස් වෙනවා. ඒක තමයි කම්මාරාමතා කියලා කිව්වේ. ඊළඟට බස්සාරාමතා බොහෝ පුද්ගලයන් සමග කතා කරන්න සිද්ධ වෙනවා. උදේටත් එනවා, දවල්ටත් එනවා, හවසටත් එනවා, රෑටත් එනවා. මේ එන පුද්ගලයාත් එක්ක කතා කරන්න ගියහම තමන්ගේ දවස නිකම්ම ගෙවිලා ගිහිල්ලා තමන්ම දන්නේ. ආයෙත් තමන්ගේ මූලික පරමාර්ථයෙන් එළියට ගිහිල්ලා. සමහරලාට අනුකම්පාව නිසාත් එහෙම කතා කරන්න යෙදෙනවා. බොහොම දුර බැහැර ගෙවාගෙන සමහරලාට දායක පිරිස් හොයාගෙන එනවා. ඉතින් එච්චර දුර බැහැර ගෙවාගෙන ආපුවාම වචනයක් දෙකක් කතා කරලා ඉවර කරන්නත් බෑ. මොකද පැය ගාණක් ඇවිල්ලා තියෙන්නේ විනාඩි 10ක් කතා කරලා යන්න නෙමෙයි. ඉතින් නමුත් එන වෙලාවක සීමාවකුත් නැහැ. එක වෙලාවකම එනවා නම් ඔක්කොටම කතා කරලා ඉවර කරන්න තිබුණා. නමුත් විටින් විට එනකොට පොතක් බලන්න ගියත් ඒ කාරණාවත් හරියට කරන්න වෙන්නේ නැහැ. ධර්ම දේශනාවක් අහන්න ගියත් සමහරලාට එක දේශනාවක් අහලා ඉවර වෙනකොට 7-8 පාරක් ඒක නතර කරලා යන්න සිද්ධ වෙනවා. ඉතින් එතකොටත් තමන්ගේ කාර්ය හුඟක් අහකට යනවා. විශේෂයෙන් එවන් ගුණධර්ම පෝෂණය කරගන්න භික්ෂුවකට අවස්ථාව ලබලා දෙන්න දායක පාර්ශවය තුලත් යම් අවබෝධයක් තියෙන්න ඕනේ. යා යුතු වෙලාව, නොයා යුතු වෙලාව පිළිබඳව. නමුත් එහෙම අවබෝධයක් බොහෝ දිනකට නැති නිසා එහෙම ගිහිල්ලා මුණ ගැහෙන්න නාවුත් සමහරට ඊට පස්සේ බොහෝ චෝදනා තමයි එල්ල වෙන්නේ. ඉතින් ඒ නිසා මේ ශාසනීය ගුණ පුරන කාරණාවට හරියට පලිබෝධ වර්තමානයේ තියෙනවා. ඒ කාරණා මේ සඳහන් කරන්නේ නිතර පිරිස් සමග කතා කරන්න සිද්ධ වෙනවා නම් ඒත් තමන්ගේ අරමුණෙන් බැහැරට යන්න වෙනවා. අනික සමහරලාට මේ කතා කිරීම එක්ක අකමැති දේවල් වලට නමුත් ඔළුව හොලවන්න වගේ සිද්ධ වෙනවා. කිව යුතු කාරණාව සමහරට කෙලින්ම කිව්වොත් දායකයාගේ හිතරි දේ යමනාප වෙයි කියලා හිතෙන නිසා කිව යුතු දේ නොකිය ඉන්නත් සිද්ධ වෙනවා. නමුත් ඍජුයි නම් දායකයා ඇතත් නැතත් කමක් නැහැ. වරද හදා ගන්නව නම් කියලා කෙලිම කියන්නත් පුළුවන්. හැබැයි එහෙම කෙනෙක් අපිට කියනවනම් අපි ඒක හිස් මුදුනින් පිළිගන්න ඕනේ. අපි මේ දේශනා මාලාවේ මුලින් ඒ කාරණාව සාකච්ඡා කළා. කාටද අවවාද කළ යුත්තේ?
කාටද අවවාද නොකළ යුත්තේ කියලා. තමන්ට චෝදනා කරලා හරි තමන්ගේ වරදක් පෙන්නනවා නම් ප්‍රඥාවන්තයා ඒක හිස්මුදුනින්ම පිළිගන්නවා. තමන්ගේ අඩුපාඩු තමන්ට දකින්න බෑ. ඒ හින්දා ස්වාමීනි අඩුපාඩුව දැක්ක ගමන් පෙන්නලා දුන්නේ එක අපිට කරපු මහ යහපතක් කියලා ඒ අය සතුටු වෙනවා. නමුත් එහෙම වෙන අය ඉන්නේ බොහොම ටිකයි. ඊළඟට පින්නතුනි මේ බස්සා රාමතාවයේ නිසා තියෙන බාධාව පැහැදිලි කරනකොට එක සූත්‍රයක අපේ බුදුරජාණන් වහන්සේ හරි ලස්සන කාරණාවක් දේශනා කළා. එක භික්ෂූන් වහන්සේ නමක් අරණ්‍යයේ වැඩ ඉන්නවා. ඒ භික්ෂූන් වහන්සේ දවල්ට වළඳලා භාවනා කරන්න කියලා ගිහිල්ලා වාඩි වෙලා උන්වහන්සේට නිින්ද යනවා. නිදි කිරනවා. භාවනා කටයුත්තක් නැහැ. නමුත් නිින්ද යනවා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ගමේ ග්‍රාමවාසී විහාරේ ඉන්නවා භික්ෂුන් වහන්සේ නමක්. උන්වහන්සේ බොහොම පහසුවෙන් සමාධියට සමවදිනවා. නමුත් මේ භික්ෂුන් වහන්සේට එතනින් එහාට ඒ කාරණාව දියුණු කරගන්න බැරුව යනවා මේ තියෙන පලිබෝධ නිසා. එක්ක දායකයෝ ඇවිල්ලා කතා කරනවා. එහෙම නැත්නම් අඩුතරමේ ආරාමේ ඉන්න සාමණේර ස්වාමින් වහන්සේ නමක් හරි ගිහිල්ලා කාරණාවට බාධා කරනවා. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මහණෙනි සමාධි සෝයට සමවදින ග්‍රාමවාසී විහාරයේ වැඩ ඉන්න ඒ භික්ෂූන් වහන්සේට වඩා අර කැලෑවේ ආරණ්‍යයේ වැඩ ඉඳගෙන නිදි කිරන භික්ෂූන් වහන්සේ මං අගය කරනවා කියලා. හේතුව උන්වහන්සේට වඩා මේ ග්‍රාමවාසී භික්ෂුව දැන් උසස් තත්ත්වයක ඉන්නේ සමාධියට සමවදින්න පුළුවන් තැනකට ඇවිල්ලා. නමුත් උන්වහන්සේට ඉස්සරහට යන්න බෑ. පලිබෝධ ගොඩක්. නමුත් අර කැලෑවේ ඉන්න භික්ෂුන් වහන්සේට තියෙන එකම බාධාවක් විතරයි. මේ නිදිමත නැති කරගත්තා නම් උන්වහන්සේට වෙන බාධා නැහැ. නමුත් අර ගමේ භික්ෂුවට නිදිමත නැති වුණාට වෙන බාධා ගොඩක් තියෙනවා. ඒ නිසා අරන්නේ නිදි කිරෙන භික්ෂුව මම අගය කරනවා කියලා දේශනා කරනවා. එහෙනම් මේ පිරිස් එක්ක නිතර කතා කරන්න ගියහම තමන්ගේ අරමුණෙන් බැහැරට යන්න සිද්ධ වෙනවා. සංගනිකාරාමතා පිරිස සමග නිතර හැසිරෙන්න කැමති නම් ඒකත් තමන්ගේ කාරණාවට බාධාවක්. දැන් උතුම් විවේකය භාග්‍යවතුන් වහන්සේ හරියට අගය කළානේ. නමුත් සමහර පිරිසක් ඉන්නවා තනියම ඉන්න හරි අමාරුයි. දැන් හුදකලා බව ශාසනය ඊටාම අගය කරනවා. නමුත් අපිට ඇහෙනවා සමහර කෙනෙක් ගිහි කෙනෙක් නමුත් කියනවා තනියම ඉන්නකොට හරි පාළුයි කියලා. ඒ නිසා ඒ පාළුව නැති කරගන්න සමහර වෙලාවට එක්ක රූපවාහිනී යන්ත්‍රේ ක්‍රියාත්මක කරනවා. නැත්නම් ගුවන් විදුලි යන්ත්‍රේ ටිකක් හයියෙන් ක්‍රියාත්මක කරනවා. ඒත් බැරි නම් ඒ දෙකෙන්මත් ඒ කාන්සිය නැති කරගන්න බැරි නම් ටිකක් වැඩි වෙලාවක් අල්ලාප සල්ලාපයේ යෙදෙන්න පුළුවන් කෙනෙකුට දුරකථන ඇමතුමක් හරි ගන්නවා. ඒතර පැය ගාණක් නාස්ති කරන්න පුළුවන්. ඒක හොඳයි කියලා හිතෙනවා. නමුත් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා භික්ෂුවකගේ වශයෙන් මේ නිතර පිරිස් එක්ක හැසිරෙන්න කැමති නම් ඔහුට කාය විවේකය, චිත්ත විවේකය ලැබෙන්නේ නැතු වෙනවා. ආන් ඒ වගේ කාරණාවක් නිසා තමයි අප්පකිච්ච අල්ප වූ කෘත්‍ය තියෙන්න ඕනේ කියලා කියන්නේ. පිරිසක් සමග කතා කරන්න තිබුණත් ඒකට සීමාවක් තියාගන්න ඕනේ. ඉක්මනට ඒ කාර්ය ඉවර කරලා තමන් මහාන වෙච්ච අරමුණ මොකද්ද කියලා ඒ අරමුණ හොයාගෙන යන්න වීරිය වඩන්න ඕනේ කියලා. වෙනතුනි මෙන්න මේ ආකාරයට තියෙන මේ විවිධ වර්ගයේ වැඩ අඩු කරගන්න ඕන කියන කාරණාව තමයි මේ අපකිච්ච කියලා සඳහන් කරන්නේ. ඊළඟට සඳහන් කරනවා අත්‍යවශ්‍යම වැඩ ප්‍රමාණයක් තියාගන්න කියලා. අනවශ්‍ය වැඩවලට යන්නේ නැතුව දවසේ අත්‍යවශ්‍යම වැඩ ටිකක් තියෙනවා. වත් පිළිවෙත් කරන ටික අත්‍යවශ්‍යමයි.
සමහරලාට දහම් කරුණක් අහගන්න බොහොම ශ්‍රද්ධාවෙන් එන කෙනෙකුට උපකාරයක් කරන එක වටිනවා. සසරින් එතර වෙන්න උපකාරයක් ඉල්ලන්නේ. එහෙම උපකාරයක් කරන එක වටිනවා. ඒ වගේ Tamanට අත්‍යවශ්‍යම වැඩ ටිකක් තියාගන්න. බොහෝ කටයුතු යොදා ගන්න එපා කියලා සඳහන් කරනවා. වැඩි කාලයක් ශ්‍රමණ ධර්මයට කැප කරන්න කියලා කියනවා. දවසේ වැඩි කාලයක් ශ්‍රමණ ධර්මයට කැප කරන්න ඕනේ. හැම වෙලාවෙම තමන්ගෙන් ඇසිය යුතු ප්‍රශ්නයක් තියෙනවා. ඔබ පැවිදි වුණේ ඇයි? පැවිදි වුණේ ගමන් යන්න නෙමෙයි. පැවිදි වුණේ විනෝදචාරිකා යන්න නෙමෙයි. පැවිදි වුණේ පිරිස් එක්ක නිතරම කාලය ගත කරන්න නෙමෙයි. පැවිදි වුණේ නොයෙක් කර්මාන්ත කරන්න නෙමෙයි. එහෙනම් පැවිදි වුණේ කෑම බීම ගෙදර නැති හින්දා පැවිදි වුණා නෙමෙයි. සලකන්න කෙනෙක් නැති හින්දා පැවිදි වුණා නෙමෙයි. වෙනත් කටයුතු කරලා දෙන්න උදව් උපකාර කරන්න නැත්නම් කාත් කවුරුවත් නැති නිසා පැවිදි වුණා නෙමෙයි. අම්මා තාත්තත් දාලා සහෝදර පිරිසත් දාලා සමහරලාට ගෙදර තිබිච්ච ඉඩකඩම් යාන වාහන සල්ලි මිල මුදල් මේ ඔක්කොම අත්හැරලා පැවිදි වුණේ ආයෙ තැන කැවිල්ලා දන්නේම නැතුව වෙන මොකවත් අල්ලගන්න නෙමෙයි. අර එක ජාතක කතාවක හරි ලස්සන කාරණාවක් පැහැදිලි කළා. බ්‍රාහ්මණවරු දෙන්නෙක් ඍෂි ප්‍රෞජ්‍යාවෙන් පැවිදි වෙනවා. ඒක විතා විචිත්‍ර ධර්ම කාරණාවක්. නමුත් බොහොම කෙටියෙන් මතක් කරන්නේ. 80 කෝටිය වගේ ධනයක් අත්හැරලා එන්නේ. ඉතින් සඳහන් කරනවා නේ හිමාලය වගේ වැඩ ඉඳලා ලුණු ඇඹුල් හොයාගෙන ඒ කාලේට ගමට වදිනවා සමහර කාලවලට කියලා. එහෙම පිණ්ඩපාති වඩින දවසක වැඩිපුර ලුණු ටිකක් හම්බුණා. ප්‍රධාන භික්ෂුවගේ උපස්ථායක භික්ෂුව ඒ ලුණු ටික ඔතලා ගහක බෙනීක වගේ තැනක තියලා තිබ්බා. පහුවදා දානෙ ලැබිලා දානෙ වළඳන්න යනකොට එදා දානෙට ලුණු මදි. ඒ නිසා දිය රසයි ආහාර. මතක් වුණා අර තියාපු ලුණු ටික. ඒක අරගෙන ඇවිල්ලා ප්‍රධානියගේ ආහාරයටත් ලුණු මිශ්‍ර කරලා තමනුත් පරිභෝගයට ගත්තා. එතකොට ප්‍රධාන ඍෂිවරයා අහනවා කොහෙන්ද ලුණු අඩුපාඩුවට දාගන්න? උපස්ථායක භික්ෂුව කියනවා ඊයේ වැඩිපුර හම්බුණානේ. මං ඉතුරු ටික තියලා තිබ්බා. එතකොට ප්‍රධාන ඍෂිවරයා අහනවා රාජ්‍යයක් දාලා 80 කෝටියක් විතර ධනයත් අත්හැරලා විශාල දැසිදස්ව සහ මව්පියොත් දාලා ඒ ඔක්කොම අත්හැරලා ඇවිල්ලා ඔබ ලුණු ටිකකට ඇලුනද කියලා. බලන්න කතාව කොච්චර ලස්සනද කියලා. අතවැසි භික්ෂුව කියනවා බැන්නට කමක් නැහැ. ওই තරම් සැරට බනින්න එපා කියලා. අපිට නම් ඒකේ සැර බවක් පේනවද? නමුත් ඒ කාරණාව හරි සැර කතාවක්. ආන් ඒ වගේ කරුණු ශාසනේ හරි ලස්සනට පෙන්නලා තියෙන මේ කාරණාව තේරුම් ගන්න. එහෙනම් අර මුලින් සඳහන් කළා වගේ මේ සියලුම දේවල් අත්හැරලා පැවිදි වුණේ ආයෙ තව කෙනෙක් අල්ලගන්නවත්, තව කෙනෙක් නිසා බැඳෙන්නවත්, වෙනත් කර්මාන්ත නිසා බැඳිලා නිකන් කාලේ නාස්ති කරන්නවත් නෙමෙයි. තමන් ආවේ යම් අරමුණක් මුදුන්පත් කරන්නද ඒ අරමුණ වහවහ මුදුන්පත් කරගන්න උත්සාහ කරන්න ඕනේ. ඒ සඳහා අල්ප වූ කෘත්‍ය ඇති කෙනෙක් බවට පත් වෙන්න ඕනේ. කළ යුතු අත්‍යවශ්‍යම කාරණාව විතරක් සම්පූර්ණ කරලා තමන්ගේ කාරණාවට යෙදෙන්න ඕනේ කියන කාරණාවයි එතන සඳහන් කරන්නේ. එතකොට පින්නතුනි මේ සූත්‍ර දේශනාව පුරාම අපිට පේනවා මේ එක වචනයක් ඇතුලේ කොයි තරම් ධර්ම කොටාසයක් භාග්‍යතුන් වහන්සේ ගැබ් කරලා තියෙනවද කියලා. කරණීය මත සූත්‍රය කියලා කියන්නේ ඉතා දීර්ඝ සූත්‍රයක්. නමුත් ත්‍රිපිටකයේ අපිට හම්බ වෙන්නේ ගාථා 10ක බොහොම පුංචි සූත්‍රයක්. මම මේ දේශනාවේ බොහෝ තැන්වල මතක් කළා.
මේ සූත්‍රය පරිහරණය කරලා භික්ෂූන් වහන්සේලා 39ක් මාස 3ක් ඇතුළත රහත් වෙනවා. නමුත් කල්පනා කරන්නකෝ අපි අවුරුදු කීයක් මේ සූත්‍රයේ උදේ හවස කියනව ඇද්ද කියලා. නමුත් අපට වෙච්ච කිසි වෙනසක් නෑ. මේ සූත්‍ර බොහොම මහානුභාවයි බොහොම බල සම්පන්නයි කියලා අපි නිතරම ධර්ම දේශනාවල් වලින් අපේ දහම් පොත්පත් වලින් අහනවා කියවනවා. ඉතින් ආපහු අපිට හිතෙනවා ඉතින් කිසි ආනුභාව බවක් අපිට නෑනේ. ඇයි ඒ නැත්තේ? නැත්තේ සූත්‍රයේ අන්තර්ගතයේ මේ විදිහට අපි දන්නේ නෑ. අත්හල යුතු දේවල් මොනවද? ලංකර ගත යුතු දේවල් මොනවද? කියන කරුණ අපි මේ සූත්‍රයේ අරන් නෑ. අපි නිකන් ගිරව් වගේ පාඩම් කරගෙන කියවුවා විතරයි කරලා තියෙන්නේ. ඊට වඩා දීර්ඝ කාරණා අන්තර්ගත කරලායි භාග්‍යතුන් වහන්සේ මේ සූත්‍රයේ අපිට ගාථා 10කට සීමා කරලා දීලා තියෙන්නේ. හැබැයි මේ ගාථා 10 ඇතුලේ අපි නිවන දක්වා හේතු වෙන කරුණු ටික අන්තර්ගත කරලා තියෙනවා. ඒකයි මේක පදයක් මේ තරම් දීර්ඝව විස්තර වෙන්නේ ඒ අන්තර්ගතය නිසා. අපි මේ සාකච්ඡා කළේ ඉතා ස්වල්ප ප්‍රමාණයයි. මේ කරුණක් ඇතුලේ තව දිගහරින්න කරුණු ඕන තරම් තියෙනවා. ඊළඟට තව වචනයක් තියෙනවා සල්ලහුක උත්ති. ඒ එහෙම කියන්නේ සැහැල්ලු දිවි පැවැත්ම. තමන්ගේ එදිනෙදා ජීවන පැවැත්ම හරි සැහැල්ලු එකක් වෙන්න ඕනේ. මහා බරබද්දර ගොඩක් නැති වෙන්න ඕනේ. ඒ නිසා සඳහන් කළා මේ සැහැල්ලු දිවි පැවැත්ම කියලා කියන්නේ බහුභාණ්ඩික නොවීම කියන කාරණාවයි කියලා. මේ කතා කරන්නේ භික්ෂුවකගේ වශයෙන්. ඇයි බහුභාණ්ඩික නොවීම කියලා කියන්නේ? බොහෝ භාණ්ඩ රැස් වෙලා තියෙන්න බෑ. එතකොටත් හරියට කරදරයි. අහුරන්න ඕනේ. පිළිවෙලට තියන්න ඕනේ. පිහින්න ඕනේ. වෙනම සුද්ධ කරන්න ඕනේ. ඒ සඳහා ගත වෙන කාලේ දැන් අපි ගෙයක් ටිකක් ලොකුවට හදලා වටිනා ගෘහ භාණ්ඩ ඇතුලේ තියලා අපිට හිතෙනවා බොහොම හොඳයි කියලා. නමුත් පින්නතුනි හිතලා බලන්නකෝ. අතු ගන්න කොච්චර කාලයක් යනවද? මකුළු දැල් අයින් කරන්න කොච්චර කාලයක් යොමු කරන්න ඕනේද? එතකොට වටිනා ඇඳපුටු දූවිලි වැදිලා ඒවා පිහලා තියන්න ඕනේ. කෙනෙකුට ඉඳ ගන්න පුළුවන් මට්ටමේ තියන්න ඕනේ. ඇඳුම් උනත් අපිට වැඩි වුණොත් ඒක හොදන්න ගත කරන කාලය එහෙම කල්පනා කරලා බලන්නකෝ. දවසේ වැඩ ඉවරයක් නෑ නිමාවක් නෑ කියලා මැසිවිලි කොච්චර ගෙවල් වල නැගිනවද කියලා. බහුභාණ්ඩික වෙච්ච නිසා. නමුත් මේ බහුභාණ්ඩික කියන වචනේ තියෙන භික්ෂුවක් සම්බන්ධයි. නමුත් අරමුණ නිවනම නම් ලැබිච්ච ජීවිතේ ගිහි පාර්ශවයේ නමුත් සැහැල්ලු වෙන එක හරි වටිනවා. භික්ෂුවට සඳහන් කළේ කුරුල්ලෙක් වාගේ වෙන්න කියලා. ඇයි එහෙම සඳහන් කළේ? කුරුල්ලට ලොකු බරක් නෑ. අද මේ යත්තේ ජීවත් වෙනවා. රැයට මේ යත්තේම ඉන්නවා. හෙට ඒ ගහමත් ඇරලා දාලා වෙන ගහක ඉන්නවා. ඊයේ ගහ ගැන කිසිම හැඟීමක් අද නෑ. ගේ යනකොට ගෙනියන්න මොකවත් තිබ්බද? පියාපත් බර විතරයි තිබුණේ. වග කියන්න කිසි දෙයක් නෑ. ඒ වගේ තමයි භික්ෂුවත්. භාග්‍යතුන් වහන්සේ දේශනා කළා අටපිරිකර හොඳටම ඇති කියලා. මීට වඩා දෙයක් තවත් ඔබට තියෙනවා නම් ඔබේ කාලේ තමයි නාස්ති වෙන්නේ කියලා. පින්නතුනි දැන් අටපිරිකර කියලා මෙතන කියහම දැන් අපි දකිනවා 12 පිරිකර 16 පිරිකර එහෙමත් තියෙනවා. අටපිරිකරට තව 4ක් එකතු වෙලා තවත් 8ක් එකතු වෙලා නමුත් එහෙම පිරිකරක් පූජා කළා කියලා වරදක් නෑ. නමුත් භාග්‍යතුන් වහන්සේ නම් ඒක අගය කරන්නේ නෑ. පූජා කරන පාර්ශවයට ඒකේ වරදක් නෑ. දායකයන්ට කුසල් රැස් වෙනවනේ. නමුත් භික්ෂුවට ඒක අගය කරන්නේ නෑ. මොකද බර වැඩි වෙනවා. ඒ නිසා අටපිරිකරකින් සෑහෙන්න පුළුවන් නම් ඒක බුදුරජාන් වහන්සේ හුඟක් අගය කරනවා.
අන් ඒ වගේ කරුණු කාරණා මත තමන්ගේ ජීවිතය ගොඩනගනවා නම් තමන්ගේ අර්ථය මනාව සම්පූර්ණ කරගන්න ඔහුට කාලය ඉතුරු වෙලා තියෙනවා. අනේ කාලයක් නෑනේ වෙලාවක් නෑනේ කියලා කියන්න දෙයක් නෑ එතකොට. මොකද අපි කාලයක් නෑ වෙලාවක් නෑ කියලා කීවට අපිට කාලය අරගෙන වෙලාව අරගෙන අපේ කටයුතු වලට කවදා හරි ලෑස්ති වෙනකන් මරණය කියන ධර්මතාවය අපිට තව කාලයක් මෙහි ජීවත් වෙන්න දෙන්නේ නෑ. සුදුසු කාලේ අපි අපේ වැඩ ටික කරගෙන තිබුණත් නොතිබුණත් අපිට එදාට යන්න සිද්ධ වෙනවා. මට තව මෙච්චර කරගන්න තියෙනවා ටිකක් ඉන්න කිව්වට කවදාවත් අවසරයක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා හෙට ඒ තත්වයට මූණ පාන්න සිද්ධ වෙයිද දන්නේ නැහැ. එඳ කල යුතු හැම දෙයක්ම පුළුවන් තරම් අද කරගන්න එක වටිනවා කියන කාරණාව අපි විශේෂයෙන් පින්නතුනි කල්පනා කරන්න ඕනේ. පින්නතුනි ඊළඟට පැහැදිලි කරනවා සන්තින්ද්‍රියෝ කියලා වචනයක්. මොකද්ද මේ සන්තින්ද්‍රියෝ කියලා කියන්නේ? පංච ඉන්ද්‍රියයන්ගෙන් ලැබෙන අරමුණු රාගය, ද්වේෂය වගේ අරමුණු වලින් බැහැර වෙලා කටයුතු කරන්න කියලා. සංසිඳුණු, දමනය වුණු ඉඳුරන් ඇති කෙනෙක් බවට පත් වෙන්න කියලා මෙතන සඳහන් කරන්නේ. ශාන්ත වූ ඉඳුරන්. තමන්ගේ ඉන්ද්‍රියන් ශාන්ත නුනොත්, තමන්ගේ ඉන්ද්‍රියන් තමන්ට වසඟ නුනොත් අපට සිද්ධ වෙනවා ඉන්ද්‍රියන්ට වසඟ වෙන්න. ඔය දෙකයි තියෙන. එක්කෝ ඉන්ද්‍රියන් මට වසඟ කරගන්න ඕනේ. එහෙම නැති වුණොත් මම ඉන්ද්‍රියන්ට වසඟ වෙනවා. අන්න ඒ නිසා තමයි නිවන් මඟ හුඟක් ඈත් වෙන්නේ. දැන් අපේ භාග්‍යතුන් වහන්සේ මේ සීලය ගැන අපිට කරුණු දේශනා කරනකොට සීලේ ආකාර දෙකකින් දේශනා කළා. මේ සීලේ ශික්ෂාපද කොටසක් තියෙනවා ලෝකවද්‍යයි කියලා. තව කොටසක් තියෙනවා ප්‍රඥප්තිවද්‍යයි කියලා. ඒ තමයි ආකාර දෙක. මොනවද මේ ලෝකවද්‍ය ශික්ෂාපද කියලා කියන්නේ? දැන් සිල්පද 5 පන්සිල් ලෝකවද්‍යයි. ඒ කියන්නේ ප්‍රාණඝාතයක් බුද්ධෝත්පාදයක කළත් අබුද්ධෝත්පාද කාලයක කළත් නිරේ උපදින්න සිද්ධ වෙනවමයි. එතකොට ඇයි ඒක ලෝකවද්‍යයි කියලා කියන්නේ? ස්වභාවයෙන්ම විශ්වයේ පවතින දෙයක්. ප්‍රාණඝාතයක් කළොත් තමන්ටත් දඬුවම් හම්බෙනවා. හොරකමක් කළොත් තමන්ටත් දඬුවම් හම්බ වෙනවා. සිල්පද 5ම ගැන කල්පනා කරාම එහෙමයි. වරද කළොත් වරදට දඬුවම තියෙනවා. ඒ නිසා අපි හැමදාම මේ සිල්පද 5 නම් විශේෂයෙන් ආරක්ෂා කරන්න ඕනේ. ඒ තුල නම් හික්මෙන්නම වෙනවා. නමුත් ඊට පස්සේ පනවපු තව 5ක් තියෙනවනේ. විකාල භෝජනා වේරමණී. දැන් දස සීලයට යනකොට 5ක් තියෙනවා. අට සීලයට යනකොට 3ක් තියෙනවා. නවාංග පොසතට යනකොට 4ක් තියෙනවා. පන්සිල් වලට අමතරව 4ක් තියෙනවා. ඒවට මොනවද කියන්නේ? ආන් ඒවට තමයි ප්‍රඥප්ති වද්‍යයි කියලා කියන්නේ. ඒ සිල්පද කවුද පනවලා තියෙන්නේ? එව්වා බුදුරජාණන් වහන්සේ විසින් පනවපු දේවල්. එතකොට පන්සිල් භාග්‍යතුන් වහන්සේ පනවපුවද? නෑ, ඒක විශ්වයේ තියෙන නීතියක්. ඒක අපි දන්නේ නැති නිසා බුදු කෙනෙක් ලෝකෙ පහළ වෙච්චාම අපිට ඒක පෙන්නලා දෙනවා. මේ නීතිය උල්ලංඝනය කළොත් ස්වභාව ධර්මයේ විසින් ඔබට දඬුවම් කරනවා. ඒක බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නලා දෙනවා. ඔය කරන්න එපා කියලා. නීති පොත අපි නොදන්න නිසා, ස්වභාව ධර්මයේ නීති පොත නොදන්න නිසා. අනික් කාරණා ටික ප්‍රඥප්තිවද්‍යයි. ප්‍රඥප්තිවද්‍යයි කියලා කියන්නේ භාග්‍යතුන් වහන්සේ පනවපු නිසා කියලා මම සඳහන් කළා. ඒ කියන්නේ රැයට කෑම කෑවොත් දැන් පන්සිල් විතරක් සමාදන් වෙන කෙනෙකුට රාත්‍රී ආහාරේ බාධාවක් නැහැ. නමුත් අටසිල් ගන්න කෙනෙකුට විකාල භෝජන කියලා ශික්ෂාපදයක් තියෙනවා. දැන් පන්සිල් වලින් එකක් උල්ලංඝනය කෙරුවොත් නම් නිරේට යන්න සිද්ධ වෙනවා. නමුත් රාත්‍රී කෑම කෑවා කියලාත් නිරේට යන්න වෙනවද? කෑම කෑවා කියලා නිරේට යන්න වෙන්නේ නැහැ.
රූපවාහිනිය බැලුව කියලා නිරේට යන්න වෙන්නේ නෑ. නමුත් අකුසල් රැස්වෙන තවත් වෙනම ක්‍රමයක් තියෙනවා. දැන් ඒ බලාගෙන ඉන්නකොට රාගය ඇතිවෙනවා. දේශය ඇතිවෙනවා. මෝහය ඇතිවෙනවා. ඔය තිනුම ඇතිවෙනවනේ. ඊට පස්සේ ඒ මත ක්‍රියාත්මක වෙන්න ගිහිල්ලා බොහෝ අකුසල් කරගන්නවනේ. ගීතයක් නමුත් අහන්නේ රාගයක් නිසානේ. සමහර ගීතයක් නිසා රාගය උත්පාදනය කරනවනේ. ඉතින් එතකොට ඒ තුළ එහෙම අකුසලයක් ආපහු තියෙනවා. නමුත් අටසිල් අරන් ඉන්න කෙනෙක් රෑට කෑම කෑව කියලා නිරේට යන්න වෙන්නේ නැහැ. සුවඳ විලවුන් ගෑව කියලා ආභරණ පැළඳියා කියලා නිරේට යන්න වෙන්නේ නිරේට යන්න වෙන්නේ නැහැ. හැබැයි නිවනට යන්න වෙන්නෙත් නැහැ. ඒකයි කාරණාව. මේ සිල්පද පනවලා තියෙන ඇයි භාග්‍යවතුන් වහන්සේ? මේ පෙන්නලා මේ ප්‍රඥප්තිවද්‍ය ශික්ෂාපද පෙන්නලා තියෙන්නේ නිවන් දකින්න කැමති කෙනෙකුට මේ මත හික්මෙන්න ඕනේ. ඒකයි පෙන්නලා තියෙන්නේ. ඉතින් රාත්‍රී ආහාරය ගත්ත කියලා ඒක අනික් කාරණා ඔක්කොටම අපි බින්දුතුන් එකතු කරන්න ඒක. නිරේට යන්න වෙන්නේ නැහැ. නමුත් භාග්‍යවතුන් වහන්සේ මෙහෙම කර කර නිවන් දකින්න බෑ කියලා දේශනා කළා නම් නිවන් දකින්න බෑ. බුදුරජාණන් වහන්සේට හොරෙන් නිවනට යන්න බෑ කවදාවත්ම. යනවනම් භාග්‍යවතුන් වහන්සේ පෙන්නපු විදිහට තමයි නිවනට යන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ සන්තින්ද්‍රියෝ තමන්ගේ ඉඳුරන් දමනය කරගන්න ඕනේ. ඉඳුරන් දමනය කරනවා කියලා කියන්නේ කෙලෙස් පාලනය කරනවා කියන එකනේ. ප්‍රාණඝාත කරන්න ක්ලේශයක් තියෙන්න ඕනේ. හොරකමක් කරන්නත් ක්ලේශයක් තියෙන්න ඕනේ. ඒතර පංච ඉන්ද්‍රිය ගැන මෙතන සඳහන් කරාම ඇහෙන් කොච්චර දේවල් බලන්න හිතෙනවද? අපි සාමාන්‍ය ගෙදර ඉන්නකොට රූපවාහිනී ටෙලි නාට්‍ය චිත්‍රපට වාගේ දේවල් නැරඹුවට ක්‍රීඩා තරඟ වාගේ නැරඹුවට සිල් ගත්ත දවසට ඒ වැඩේ කරන්නේ නැන්නේ. ඇයි නොකරන්නේ? පොරොන්දුවක් උදේ දීලා තියෙනවා නච්ච ගීත වාදිත විසූක දස්සනා කියලා. ඒ පොරොන්දුව නිසා අද රූපවාහිනිය බලන්නේ නැහැ. හැබැයි හෙට ගියපු ගමම්ම බලනවා. අහවල් කතාවේ මොකද ඊයේ උනේ කියලා ආපහු අහනවා. අහවල් ක්‍රීඩා තරඟෙට මොකද ඊයේ උනේ කියන කාරණාව අහනවා. ඒ කියන්නේ ඉන්ද්‍රියන්ගේ මනා දමනයක් නෑ. අදට දමනය කරගෙන ඉන්නවා. නමුත් එහෙම දමනය කරලම මේ නිවනට යන්න ලේසි නෑ. අද බලන්නේ නැත්තම් රූපවාහිනිය හෙට ගෙදර ගිහිල්ලත් බලන්න ඕනේ නැත්තම් අන්න මගේ ඇහැ කියන ඉන්ද්‍රිය මන් දමනය කරලා තියෙනවා. පාරේ යනකොට යම් රූපයක් දැක්කහම සමහර රූපයක් නිසා ද්වේෂය ඇති වෙන්න පුළුවන්. සමහර රූපයක් නිසා රාගය ඇති වෙන්න පුළුවන්. ආන්ගේ රූපයට ඇලුන නිසා මගේ ඉන්ද්‍රියේ පාලනයක් නැති නිසා මේ ඇහැ කියන ඉන්ද්‍රියෙන් දැකපු දර්ශනය නිසා මගේ හිතට බලපෑමක් කරනවා ආපහු බලන්න කියලා. ආන්ගේ නිසා නතර වෙලා පිටිපස්ස හැරිලත් බලන්න හිතෙනවා. එහෙම නැත්නම් නොපෙනෙන තැනක නම් ඇඟිලි තුඩු මත නැගලා ඉස්සිලා වගේ බලන්න හිතෙනවා. ඒ ඉන්ද්‍රිය දමනයක් නැති නිසා. එතකොට හැම ඉන්ද්‍රියකටම මේ කාරණාව එහෙම අපිට එකතු කරගන්න පුළුවන්. ඉතින් මෙතන සන්තින්ද්‍රියෝ කියලා කියන්නේ පංච ඉන්ද්‍රියයන්ගෙන් ලැබෙන අරමුණු කනින්, දිවෙන්, නාසයෙන්, මේ ඇඟෙන් මේ ලැබෙන අරමුණු පාලනය කරන්න. ඒ ඉන්ද්‍රියන් සංවර කරන්න. ඒ දේ ආපහු බැලුවොත් ඒ සුවඳ ආග්‍රහණය කිරීම තුළින්, ඒ ශබ්දයට කන්දීම තුළින්, මේ රසයට ගිජුවීම තුළින් මට මෙතෙක් නැති අලුත් කෙලෙස් ප්‍රමාණයක් නම් එකතු වෙන්නේ නිවනට යනවට වඩා සසර පැත්තට යන්න වෙන්නේ. නිවනට යන්න නම් කෙලෙස් අඩු වෙන්නයි ඕනේ. මේ ඉන්ද්‍රියන්ට අපි වහල් වෙන තාක්කල් අපි යන්නේ සසර පැත්තට. මේ ඉන්ද්‍රියන් දමනය කරගන්න හැම මොහොතකම අපි යන්නේ නිවන පැත්තට.
එහෙනම් සන්තින්ද්‍රියෝ පංච ඉන්ද්‍රියයන්ගෙන් ගන්න අරමුණු පාලනය කරන්න, සංවර කරන්න කියන කාරණාව කියනවා. මේ ඉන්ද්‍රියන් දමනයක් නැතුව පිනතුනි භාවනාවක් වඩන්නත් බෑනේ. ඉන්ද්‍රිය දමනය නැති පුද්ගලයාට කවදාවත් භාවනාවක් වඩන්න බැරුව යනවා. ඇයි වාඩි වුණාට පස්සේ අර දැකපු දේවල් මතක් වෙන්න පටන් ගන්නවා. ඇහුණ දේවල් මතක් වෙන්න පටන් ගන්නවා. යමක් නිසා ඇඟට දැනුණ පහසු ස්පර්ශයක් තියෙනවා නම් ඒ ස්පර්ශය මතක් වෙන්න පටන් ගන්නවා. ඉතින් භාවනාවක් නැහැ, වාඩි වෙලා ඉන්නවා විතරයි. ඒ හින්දා ඉන්ද්‍රිය දමනය මේ භාවනාදී කටයුතු වලටත් මනා උපකාරයක් කරනවා. ඊළඟට පින්නතුනි විශේෂයෙන් සඳහන් කරනවා ද්වේෂයේ සහිත අරමුණු. පාරේ යනකොට හරියට තරහ එන දේවල් තියෙනවා. ඉතින් ද්වේෂයේ ඇති වෙන අරමුණු, රාගයේ ඇති වෙන අරමුණු, මේ දේවල් දිහා නොබලා ඉන්න උත්සාහ කරනවා නම් ආන් ඉන්ද්‍රිය දමනයක් අපි ගාව තියෙනවා. හැරිලා බලන්න ඕනේ නැහැ. එසවිලා බලන්න ඕනේ නැහැ. Tamanට හමු වෙන හිතට දැනෙන ගැටෙන මේ දේවල් මනාව තේරුම් අරගන්න ඕනේ. මේක මගේ නිවනට බාධාවක් කරන කරුණක් කියලා. ආන් ඒක තේරුම් අරගෙන ඒකෙන් වළකින පුද්ගලයා හරි දක්ෂයි. අපි සක්කෝ කියලා වචනයක් පැහැදිලි කළා. සක්කෝ කියලා කියන්නේ ඒ දක්ෂ බවට. ඊළඟට පින්නතුනි සඳහන් කරනවා එහෙම වුණහම නැත්තම් ඉන්ද්‍රියන් පාලනය කරගත්තාම අපේ ගමනත් භාවනාවකට යොදා ගන්න පුළුවන්. ඒ කියන්නේ වටපිට බල බල යනවා කියලා කියන්නේ ඉන්ද්‍රිය දමනයක් නෑ කියන එකයි. ඒ හින්දා යම් දුරක් බලාගෙන පාරේ අයින් වෙලා යම් දුරක් බලාගෙන තමන් ගමන් කරනවා. දැන් අපි වාහනයක යනකොට අපිට පේනවා මේ දෙපැත්තේ තියෙන ගස් කොළන් ඒවා ඔක්කොම පස්සට යනවා වගේ පේනවා. නමුත් අපි ඒ දිහා විශේෂයෙන් බැල්මක් නැහැනේ. ඉදිරියට එනවා පහුවෙලා යනවා. ඉදිරියට එනවා පහුවෙලා යනවා. මාර්ගයේ ගමන් කරනකොටත් යම් දුරක් බඹ කීපයක් ඉස්සරහා බලාගෙන පියවි සංවර ගමනින් කියලා කියන්නේ වඩාම හිමිනුත් නැහැ, ඊටාම හයියෙනුත් නැහැ. සාමාන්‍ය ගමනින් යනවා. එක තැනක තමයි බලාගෙන ඉන්නේ අරමුණ. මාර්ගයේ බලාගෙන ඉන්නවා. එතකොට අපිට ඉදිරියෙන් එන වාහනත් පේනවා. හැබැයි යම් ප්‍රමාණයයි බලන්නේ, ඈතින් එන වාහනේ දිහා බලන්නේ. යම් ප්‍රමාණයක් බලාගෙන ඉන්නකොට අපට යම් දුරකින් වාහනේ පේනවා. එතකොට අපි මේ වාහනේට අයින් වෙලාද ඉන්නේ කියන කාරණාවත් අපිට හොඳටම දැක ගන්න පුළුවන්. ඉදිරියෙන් හම්බ වෙන රාගය හෝ ද්වේෂය ඇති වෙන අරමුණුත් දකින්නවා. නමුත් මේ මොහොතේ දැක්ක විතරයි අර වාහනේ යනකොට පහු වුණා වගේ ඒ කාරණාව එහෙම්ම පහු කරලා මගේ අර ඇහැ තියාගත්ත යම් ඉලක්කයක් තියෙනවා නම් ඒ ඉලක්කයත් එක්කම යනවා. ආන් ඒක හොඳ භාවනාවක්. සක්මන් භාවනාව එහෙම පුරුදු කරගන්නත් පුළුවන්. මෛත්‍රියක් වඩමින් එහෙම ගමන් කරන්නත් පුළුවන්. මෛත්‍රී භාවනාවත් සතර ඉරියව්වෙම කරන්න පුළුවන් භාවනාවක් නේ. මේ සූත්‍රයට කියන්නේ මෙත්ත සූත්‍රය කියලානේ. කරණීය මත්ත. මේ මෛත්‍රී භාවනාව ගැන තමයි මේක කියන්නේ. ඉස්සරහට අපිට ඒක හම්බ වෙනවා. ඉතින් ආන් එහෙම ගමන් කරන පුද්ගලයෙකුට බොහොම පහසුවෙන් භාවනාවක් දියුණු කරන්න පුළුවන්. අර වාඩි වෙලා කරන කාරණාව විතරක්ම නෙමෙයි භාවනාව කියන්නේ, ගමන් කරනකොටත් කරන්න පුළුවන්. එහෙනම් යම් දුරක් ගමන් කරනවාද ඒ කාලෙත් අහක දාන්න නැතුව භාවනාවකටම යොදන්න එදාට ඔහුට පුළුවන් වෙනවා. එතකොට ගමනක් තියෙන භාවනාවත් එක්ක. ඊළඟට පින්නතුනි පැහැදිලි කරනවා විශේෂයෙන් මේ පුද්ගලයා කාලයෙන් ප්‍රයෝජන ගන්නවා කියලා කියන්න පුළුවන්. එතකොට අපිට කාලයක් නැහැ කියන එක කියන්නේ. භාවනා කරන්න කාලයක් නැහැ. නමුත් අර යන ගමන් ඒක භාවනාවකට යොදන්න පුළුවන්. එතකොට ඒ යන කාලේ නහත්ති වෙලා නැහැ. අපිට ජීවත් වෙන්න තියෙන බොහොම ටික කාලයයි. අවුරුදු 70ක් විතර කියලා කල්පනා කළොත්
ඒ 70න් සෑහෙන කාලයක් ඉගෙන ගන්න වියදම් වුණා. ඊළඟට අනිවාර්යෙන් අපි දන්නවා තව අවුරුදු 7-8ක්වත් මේ රෝගී තත්ත්වයන්ට ව්‍යාධීන්ට ගොදුරු වෙලා ජරාවට පත් වෙලා එක්තැන් වෙලා නමුත් ගෙවන්න සිද්ධ වෙන කාලයක් තියෙනවා. එතකොට කොහොමත් අවුරුදු 70න් 25ක් 30ක් විතරවත් අයින් කරන්න ඕන. ඉගෙන ගත්ත කාලෙට සෑහෙන්න අයින් කරන්න ඕනේ. ඊළඟට අන්තිමෙත් අවුරුදු 7-8ක්වත් අයින් කරන්න වෙනවා. ඒ අතරේ පොඩි කාලයේදී අපිට මේ හැම දෙයකම ඒ කාලයේ උපරිමයෙන් ප්‍රයෝජන ගන්න ඕනේ. එතකොට කාලයක් නෑ කියන කාරණාව කියවෙන්නේ නෑ. කාලයෙන් වැඩ අරන් තියෙනවා. ආන් එහෙම තීරණය කරලා කාලය කළමනාකරණය කරලා තමන්ගේ කටයුතු දෙසා යොදාගත්ත පුද්ගලයා සක්කෝ. ඔහු කාලයෙන් වැඩ ගන්න දක්ෂයි. අකුසලයෙන් ඈත් වෙන්න ඔහු දක්ෂයි. අකුසලයේ ඇති වෙන තැන කොතනද? එතන හොයලා එතෙන්ට පහර දීලා එතනින් ඈත් වෙලා යන්නම නම් ඔහු හොඳ දක්ෂයෙක්. ඊළඟට පින්නතුනි මේ කාරණා ටික කරන්න ඉන්ද්‍රිය සංවරය කියන එක අත්‍යවශ්‍යයි. ඉන්ද්‍රිය දමනය අත්‍යවශ්‍යයි. ඒ නැති තැන මේ ලෝකයේ අභිවෘද්ධිය උදෙසා කරන හැම කටයුත්තකටම තියෙන්නේ ලොකු බාධාවක්. සන්තින්ද්‍රියෝච කියලා කීවේ ආන්ගේ සංවරය ගැන. ඊළඟට සඳහන් කරනවා නිපකෝ කියලා වචනය. සන්තින්ද්‍රියෝච නිපකෝච. ඇයි මේ නිපකෝච කියලා හඳුන්වලා තියෙන්නේ? පින්නතුනි මෙතන නිපකෝ කියලා කියන්නේ ප්‍රඥාවට. කොහොමද ඒ කාරණා විස්තර කරලා තියෙන්නේ? විශේෂයෙන් පැහැදිලි කරනවා තමන්ගේ සිව්පසේ. දැන් ආපහු භික්ෂුවක් සම්බන්ධයෙන් කතා කරනවා. තමන්ගේ සිව්පසේ නිවැරදිව ලබාගන්නේ කොහොමද? ඒක පිළිබඳව ප්‍රඥාවක් තියෙන්න ඕනේ. චීවර, පිණ්ඩපාත, සේනාසන, ගිලාන ප්‍රත්‍ය. විශේෂයෙන් සඳහන් කරනවා එහෙම තැන්වල තමන්ගේ සීලයට කැලලක් නොවෙන්න ඕනේ. තමන්ගේ ආජීවය අපිරිසිදු නොවන ආකාරයට ප්‍රත්‍ය සේවනය කරන්න ඕනේ. එහෙම කරන්නේ කොහොමද කියලා නුවණින් කල්පනා කරලා බලන්න ඕනේ කියලා. සිව්පසේ ලබා ගන්න ගියහම තමන්ගේ සීලයට හානි වෙනවද? ධර්මානුකූල ජීවිතයට හානි වෙනවද? සමහර වෙලාවට ඊතා සුළු කුඩා බොරුවක් වෙන්න පුළුවන්. ඒකෙන් ලොකු ලාභයක් ලැබෙන්න පුළුවන්. පොඩි බොරුවක් කියන්න තියෙන්නේ. නැත්තම් සම්‍යක් ප්‍රයෝගයක් කරන්න තියෙන්නේ. ලොකු ලාභයක් ලැබෙනවා. නමුත් ඒක ඒ තරම් හොඳ නෑ. සීලය පළුදු කරගෙන කොයි තරම් ලොකු ලාභයක් ලැබුවත් ඒක ලාභයක් නෙමෙයි. ඒ ලාභේ නැති වුණාට කමක් නෑ. තමන් මෙතෙක් ආරක්ෂා කරපු සීලයේ තිබුණා නම් ඒක ඊට වඩා ලාභයක්. මොකද පින්නදිරි කෝටි ගානක ලාභයක් ලැබුණත් ඒ ලාභයට බෑනේ අපි සුගතියට ගෙනියන්නේ. නමුත් අර බිඳගත්තේ නැති සීලයට පුළුවන් මරණයත් සමගම අපි සුගතිගාමී කරන්න. එහෙනම් අර කෝටි ගානට වඩා මේ සීලේ වටිනවා. එහෙමනම් ආන් ඒ තැන්වල ප්‍රඥාවන්ත වෙන්න ඕනේ. ඒ සිව්පසේ ලබන්නේ කොහොමද කියලා. ආජීවයට හානි වෙන තැනක් නම් එතනින් කොච්චර ලැබුණත් එපා. ඊට සුළු දෙයක් ලැබුණට කමක් නැහැ ආජීවයට හානියක් නැත්තම්. ආන් ඒ කාරණාව තේරුම් ගන්න හොඳ ප්‍රඥාවක් තියෙන්න ඕනේ කියන කාරණාවයි සඳහන් කරන්නේ. මේ දේ මෙහෙම කළොත් මගේ සීලයට හානි වෙනවද? හානි වෙනව නම් එපා. ඕනෑම තරාතිරමක පුද්ගලයෙක් ඇසුරු කළාට මේ පුද්ගලයා ඇසුරු කිරීම නිසා මගේ එදිනෙදා කටයුතු වලට හානි වෙනවද? බාධා වෙනවද? එහෙනම් ඔහු කොයිතරම් තරාතිරමින් උසස් කෙනෙක් වුණත් මට වැඩක් නැහැ. ඔහු මට මොනතරම් උපකාර කරන්න පුළුවන් ශක්තිය තියෙන කෙනෙක්ද? මට ඒ පුද්ගලයාගෙන් වැඩක් නැහැ. ඊළඟට හිතන්නකෝ එවන් දායකයෙක් සමහරලාට කෝටි ගණනක මුදලකින් යාන වාහන වලින් උපකාර කරලා තියෙනවා. නමුත් ඔහු නිසා එන්නේ තමන්ගේ ආජීවයට හානි වෙනවා නම් මේ පුද්ගලයා මට මෙච්චර කරලා තියෙනවනේ කියලා
ඒ පුද්ගලයා ළඟම නතර වෙනවට වඩා ඔහු අත්හැරලා දාන එක තමයි වටින්නේ. ආන් ඒක Taman දැනගන්න ඕනේ. ඒකයි මෙතන නිපකෝ කියලා කියන්නේ. ඊළඟට පින්නතුනි වාසය කරන ආවාස මොන වාගේ ආවාසයක් සුදුසුද? කොයි වගේ ප්‍රදේශයක් ජීවත් වීමට සුදුසුද? මොන වාගේ ප්‍රදේශයක් Tamanගේ ශරීර සෞඛ්‍යයට ගැලපෙනවද? කොයි වගේ පිරිසක් සමග ජීවත් වෙන එක හොඳද? ආන්ගේ කාරණාව හොඳට අවබෝධ කරගෙන සුදුසු ප්‍රදේශයක ජීවත් වෙන එක, සුදුසු පිරිසක් ඇසුරු කරන එක, සුදුසු තැනක වාසය කරන එකත් මෙතන නිපකෝ කියලා සඳහන් කරලා තියෙනවා. එහෙමනම් පින්නතුනි අපි කරණීය මත්ත සූත්‍රයේ ඇසුරින් සිදු කරන 10 වෙනි ධර්ම දේශනාව මේ නිපකෝ කියන වචනේ පැහැදිලි කරමු තැනින් අද අවසන් කරමු. අප්ප ගබ්බෝ කියන වචනේ 11 වෙනි දේශනාවෙන් පැහැදිලි කරන්න ඉඩ තියාගෙන. මේ උතුම් සූත්‍ර දේශනාව යටතේ තවත් උතුම් ධර්ම කාරණා ටිකක් දේශනා කරන්න අද දේශනාවේ දායකත්වයේ දරනු ලබනවා පන්නිපිටිය මාකුඹුරේ පදිංචි එච් කමලා පෙරේරා සෙන්දනායක මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනා විසින්. උතුම් අරමුණ දෙමව්පියන්ට පින් අනුමෝදන් කිරීම, පවුලේ මියගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම ප්‍රධාන පරමාර්ථය බවට පත් කරගෙන ඊට අමතරව සෙත් ප්‍රාර්ථනා කරනවා ධර්ම දේශනාව සඳහා වැඩම කළ ස්වාමින් වහන්සේට, ධර්ම ශ්‍රවණය කළ සියලුම දෙනාට, ලක්වාසී ලෝවාසී හැම කෙනෙකුටම අප විසින් රැස් කරගත් උතුම් ධර්ම දානානිසංසය අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සෙන්දනායක මහත්මිය විසින් පින් අනුමෝදන් කළ දෙමව්පියන්ට සහ ඥාතීන්ට මේ සියලුම පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ හැම කෙනෙකුටම රත්නත්‍රේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ උදා වේවා. අවසානයේ අපි ප්‍රාර්ථනා කරන උතුම් නිවන ඊටම ඉක්මන් භවයක මුදුන්පත් කර ගැනීම සඳහා මේ පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්්‍ය සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ සුපත් වේවා නිදුක් වේවා නිරෝගී